අපේ ඔමාන් සර් බහිනවා තෙන්ට අර. අඩ අඩ තමයි යන්නේ. විශාල සද්දයක් ඇහුණා. මොකද්ද බං ඒ කරේ? Hi guys, ඉතින් පළවෙනියටම ඩේ ව්ලොග් එකක් ගෙනල්ලා තියෙන්නේ. අපි අද යනවා වැවට. ඉතින් යාළුවක් ඉන්නවා තොසිත්. ඒ වරෙන් එන්නේ නැද්ද? උගේ වැඩේ ඕක තමයි. ඉතින් අපි දැන් යන්න යන්නේ. වැවක් තියෙනවා අපේ ගමේ මෙච්චර කල් දැකලා නැති ඉතින් ඒකට යන්න යන්නේ. වැවක් කිව්වට පොකුණක්. පොකුණක්? අනේ පලයන් යන්න වැවක් තියෙන්නේ. පොඩි පොකුණක් තියෙන්නේ. කැලේ පාරෙන් යන ගමන්. ආ ඔව්, ඔයාලා දන්නේ නෑනේ මේ අපේ ගෙට හැදෙන බඩගම කැලේ ඈ. ඉන්න මං පෙන්නන්න. දැම්මට ඉතින් කැලේ තමයි තියෙන්නේ. කොහෙ ඉඳපන් මාත් එක්ක යන්න. උන් මාව දාලා යනවනේ බලන්න ඉතින්. අරු තනියම ව්ලොග් එකක් කරන. තනියෙන් ගොඩ යන. තනියෙන් ගොඩ යනවා. යමු යමු හනිකට යමු. අපි එහෙනම් එතෙන්ට ගිහිල්ලා නෑ නෑ එහෙම ඕනේ නෑ නේ. යන ටිකත් හොඳයි නේද? එතෙන්ට ගිහිල්ලාද? පාරේ ඉන්න කට්ටිය කණ්ඩ වගේ බලන් ඉන්න මොකද මේ කරන්නේ කියලා. දැන් බාර වාහනේට හැප්පෙන්න නෑනේ. නෑ නෑ ඊට කලින් පාර පනින්න ඕනේ. හරි හරි යමු යමු. පොඩ්ඩක් වීඩියෝ හෙලෙන එක ගණන් ගන්න එපා නේ. ඒක ඔව් ඒක. ඉතින් මේ කැලේ මැදින් තමයි අපි මේ දැන් යන්නේ. කැලේ මැද කිව්වට තව කැලේ ඇතුලේ තව වෙනම පාරක් තියෙනවා මේ අර අලුතෙන් හදපු පාර. අනිත් කට්ටිය ටික හැබැයි කලින්ම ගියානේ. කට්ටිය කලින් ගියා. අපි අද වීඩියෝ එකක් අද කියන්නේ මේක කවදා දායිද කියලා දන්නේ නෑ. අලුතෙන් කොහොම හරි වීඩියෝ එකක් ඔව් CG 50 එකට නිව් වර්ෂන් එකක් කරා. ඒකත් බලන්න. ඔව් ඒකත් බලන්න. මේ අර කට්ටිය දැන් ගිහිල්ලා එයාලා මං කඩනවා ඇති. අපි දැන් යන් එයාලා සමහර විට එයිද දන්නේ නෑ. එන්නේ නැති වෙන්නේ. එන්නේ නැති එන්නේ නැති වෙන්න කියලාද හිතන්නේ. ඔව්. කියන්න බෑ. කියන්න බෑ. ඊපස්සෙන් බල්ලෝ ගොඩක් ඇවිල්ලා අරු දුවනවා දාගෙන. ඒ හිමින් පලයන් ඒ. දුවලත් ඉවරයි. ඒ මුන් පන්නන්නේ නෑ ඉඳන්. අනේ අම්මෝ අපි ඉතින් ආසල් එකට එක්ක දිව්වා. ඉතින් අම්මෝ හත්ති මාර හත්තියක් තියෙන්නේ. මට මං දැන් එන ගොඩක්. ඇත්තද? ඇහුවද? ඈ? ඇහුවද? නෑ මම ඕනේ නෑ. ඕනේ නෑ. අවුල් නෑ. අවුල් නෑ. ඉතින් අලුතෙන් වචනයක් කියලා ගත්තාම ඉතින් ඒ කියනවා හැම වෙලේම කියනවා ඉතින්. මේ වීඩියෝ එක අවුල් දවුලක් නෑ. අවුල් දවුලක් නෑ. හෙල්ලෙනවත් ඇති ඉතින් ඒක වැඩි ගණන්. හරිම රොමැන්ටික්. ආහාරනේ කට්ටිය ඉන්නේ. එහෙ යා. නෑ මේ. ආ එහෙනම් යා. ආවා ප්ලේස් එකට යන්න තමයි ඉන්නේ. අපිට පාර හොයාගන්න බෑ. පාරවල් දෙකක් තියෙනවා දෙපැත්තෙම යන්න. ඉන්න හොයන්න යන්න. කට ලස්සනක් තැනයි. එයා මම කඩනවා ගාන. හිමින් යම හිමින්. ආ මා වැව ඔව් නේ. වැව කියන්නේ ඔව් වැව ඔව්. එයාලා මල් නෙමෙයි තැල් කොළ කඩන්නේ. අපි වැවට යන් අපි. ලස්සන අපි මල් එතෙන් තියෙනවා. අපි ඔව් එතෙන් ගිහිල්ලා නෙළුම් බලමු. බට්ටෝ තියෙනවා. එතෙන් ගිහලා අපි අහමුකෝ එයාලගෙන්. මේ මොනවාද කරන්නේ කඩන්නේ කියලා. හැබැයි මෙතන ඒ අපි වැරදි පාරේ. ආ නෑ නෑ හරි හරි. හරි පාර හරි හරි මේ තැන වැව තියෙනවා එතන එහා දැල් කොළ තියෙනවා. ඔයාලා මොකෑ කරන්නේ? ඇහුන්නේ නෑ. දැල් කොළ කඩනවා. එතකොට මල් කඩන්නේ නැද්ද? කඩනවා. එයාලා මලුත් කඩන ගමන් තැල් කොළත් කඩනවා. කොහොමද ගන්න ඕනේ? ඈ ඇහුන්නේ නෑ. මෙහෙම. කොහොමද ගන්න ඕනේ? මෙහෙම. වැව තමයි මේ වැව කියන්නේ වැවක් මක් නෙවෙයි ඉන්න පෙන්නන්න. මේක කියන්න පුළුවන් නමක් ඔයාලම දාගෙන යන්න ඉතින්. යන්න ආවා. වැ නාන්න නම් බෑ ඉතින්. මොකද්ද? ඈ? මොකද්ද සදෙව්? වැවට ආවලු. මේක වැවක් නෙමෙයි. ඊ. ඇයි බය කරන්න එපා. තව අනිත් පැත්තේ පාරක් තියෙනවා මේ පැත්තේ. පාරවල් දෙකක් තියෙනවා. ඩබල් පාරවල් ඩබල්. එහා කොනයි මෙහා කොනයි. ඇත්තද? ඒක තමයි. ආ යන්න එන්න. බෑ එයා ව්ලොග් එකක් කරන ඉතින් එයා. මොකද්ද සදේ චැනල් එක? මොකද්ද චැනල් එක? සඳා ව්ලොග් චැනල් එක. ඒකත් ඉතින් සබ්ස්ක්‍රයිබ් කරන්න යන්න. කලින් හැදුවා ෆ්ලිප් සදෙව් කියලා ඒකේ පිනුන් නෙමෙයි දැන්. ඔව් නෑ නෑ පිනුණු ගහනවා. පිනුම් ගහනවා ඩයල් එක. ඉතින් සබ්ස්ක්‍රයිබ් කරන් යන්න ඉතින් පවුනේ.. ඒ දැයි බං දෙපස් කොපි කරන්නේ. නෑ නෑ හදලා එක. මේ කසුන් එක බ්ලර් කර. ඈ? කසුන් එක බ්ලර් කර. බ්ලර් කරන්නද? මේ අර කට්ටිය අක්කලා ටික හරි තැල් කොළ කඩනවා. අද රෑට ඉතින් කන්න වෙනවා දන්නේ නෑ. ඇහුන්නේ නෑ. හායි කියන්නේ? අපි දැන් එහා පැත්තේ පාරට යනවා වැවේ. එහා පැත්තේ පාරට ගිහිල්ලා බස් එක තමයි සෙට් වෙන්නේ නෑ. එහා පැත්තේ පාරට යන්න. ඔන්න ඉතින් ගයිස් මේ අර අනිත් පාරට මේ අපි ආවා. එහෙමද? දැන් යන ගමන් නෑ එහෙම නෑ. අවුල් අවුලක් නෑ. අවුල් අවුලක් නෑ. අවුලක් නෑ. ඉතින් මේ දැන් අපි යන ගමන් ඉන්නේ. ඉතින් එතෙන්ට ගියා වීඩියෝ එක ගත්තා. කොහෙන්ද මන්ද ලොරියක් ගියානේ අවුලක් නෑ. මේ පැත්තට වරෙන් බං. එහා පැත්තේ පාර ගිහින් මේ වටයක් ආවා. ඉතින් ඒක වැවක්ද පොහුණක්ද? ඈ? පහනක්. පහනක්. ඒක පහනක්ලු මේ මෙයා කියන දේ තමයි ඉතින් අයියා කියන දේ තමයි. ඒ අනේ දැන් කිව්වා අයියා. ඒක පහනක්ලු ගයිස්. මේ ඒක වැවක් නෙමෙයි. පහනක්. ඉස්සර පහනක්. අලව්වෙත් ඔහොම සිද්ධියක් වුණා හැබැයි. වතුර ගලන්නේ නැද්ද? වතුර ගලන්නේ නෑ. පැනපන් එතකොට වතුර ගලාගෙන ඔව්, වතුර ගලයි එතකොට. ඒ අපි බහිමුද පල්ලාවට? මේ පැත්තෙන්. මෙහෙන් යන්න ඉතින්. මෙහෙන් යන්න. ඉතින් ඉස්සර යන්න. අතනින් යන්න. ඇයි එහෙන් යන්න බෑ. මෝඩයෙක් ඉන්නද යා. එයා බය හැම දෙයකටම බයයි. අපි බහිනවා. ඉතින් දැන් බහිනවා අපි පොඩ්ඩක්. වතුර ටික එකක් මේවා කරන්න බැලු. මොකද්ද බං ඒ කරේ? කැමරා මොකද්ද? DSLR ද Sony ද? 13 Pro Max. Sony? 70 70 70. කො බලන්න? 17 Pro Max. කො බලන්න? කො බලන්න? ඇපල කෑප්. ඇපලක්ද? ඇහුවද? ඇහුවද? වර්ග ඇහුවද? යා මාළු. මාළු. අර පොඩ්ඩක් යමු බලන්න. අපේ ඔමාන්සේ බහිනවා අතෙන්ට අර. අඩ අඩ. ඒ බයයි බං මොනවාද බං මොන දෙයකටත් බයයි ඉතින් මොනා කරන්නද? අනේ මලත් හරි. අපිත් එන පට්ටම ඉස්සෙල්ලා තියෙන්නේ. So smell. ඇයි? ඈ? කවුද? පට්ටම ලස්සන view එකක් තියෙන මේ පොයින්ට් එකට. වැවට බහින්න බෑ ඉතින් මෙහෙම නේ මං ඉරෙනවා. මේක වැවක් නෙමෙයි. කලිසමෙන් භාගෙකුත් තියෙනවා. වරේ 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 වරේ. වැවට ඒ උඹ බහින්නේ නැද්ද බං? ආතල් බං මං නම් බහින්නේ. පට්ටද? පට්ටද? ඒ මේ වගේ තැනක බං ඕඩියන් නටන්න ඕනේ. ඕඩියන් නටන්න ඕනේ. ඕඩි නටනවා. දැන් අපි වීඩියෝ එක කරලා තියෙන්නේ අපේ අනිත් ඒක බෙර ගහන එක. ඒක එඩිට් කරන්න ඕනේ. මොකෑ වුනේ? ආ කටු ඇවුනා. යමන් බලන්න එහා පැත්තේ මොනවද තියෙන්නේ කියලා. ඉන්න පාටි දෙන්න කියලා. T T T T T. ප ප ප ප ප ප. මට සිරි වෙනවා බේ. සෙරෙප්පුව කොහෙද මන්ද ගියා? ගිහිල්ලා බලන්න ලස්සනයි නේ. ලයින් අවුල්ද? අවුල් අවුල් නෑ. ඒ මේ කිරි කනවා. මං යන්නද? කොහෙද යන්නේ? අයියෝ බය වෙන්න එපා බං හැමදේම නැද්ද? කොහෙම නතාවද උඹ දාලා දුවන එච්චර අපේ. ඒ කැල කට කපලා බං. ඇයි? බ්ලර් කරන්න. ඇයි? ඒ කැල බ්ලර් කරන්න. ඇයි ඒ? කමක් නැද්ද? කමක් නෑ. කොහෙද බං මේ? ඒක නෙමෙයි. තමන් ඈ අතරමං වෙත් බං. කොහෙන් ගියොත් කොහෙන් මට ඒත් දන්නේ නෑ මේ පාරේ. ඔව් ඈ එකක් ඊට පස්සේ. හයට කලින් එඩිට් කරන්න පුළුවන් නේද? ඔසි ටච් එක යවන්න. අප්පෝ. අනේ අනේ. මට බෑ අයියා. අයියා නෙමෙයි මෙයා මගේ වයසේ. බොරු කියන්න එපා. සර් ජෝන් එකේ මෙයා. ඔයා අප්‍රේල් නෑ. හරි මාස ගණන් නෑ වැඩි මාස. ඉතින් මාස ගණනක් හරි. මම අයියා නෙමෙයි. ඔව් ඉතින් අයියා තමයි. අයියා කියන්නේ තමයි අයියා. අයියා කියලා දෙයක් තමයි. ඒ පිනුම් ටිකක්වත් ගහමු දාපු එකේ. කොහෙද ගහන්නේ? ඒ හරි ඉතින් කොහෙ ගියත් පිනුම් ගහන්න හිතෙනවා ගයිස්. අහට දැන් බලන්න කොහේ හරි ගහන්න තැනක් සෙට් වෙයිද බලන්න. ඉතින් මචං අපේ මේ තොමස ගයිස් ගයිස් පිනුම් ගහන්න තැනක් හොයනවා. මේ අස්සේ මේ කැලෑ අස්සේ කොන පිනුම්ද? අපි එකක් හරි ගහන්න ඕනේ බං. ආයි ඉතින් කිව්වොත් කිව්ව දෙයක්. ඔන්න ඉතින් පිනුමක් ගහන්න තමයි යන්නේ. වැටුණා නේද? වැටුණා නේ? හරි ආපු එක එකක් හරි ගැහුවා. එකක් හරි ගැහුවා අවුලක් නෑ. සැලෙන්නේ නෑ, සැලෙන්නේ නෑ. වැටුණට සැලෙන්නේ නෑ. වැටුණා කිව්වට වැටුණා මං නෑ නේ. නෑ නෑ කකුල පොඩ්ඩක් කකුල පොඩ්ඩක් එතන ගහන්න නෑ මේ පාර තෑරි පාර තියෙන්නේ. පාරේ හැම පාරේම තාර. සෙරෙප්පුව ගැලවුණා. පොඩ්ඩක් දන්න. පළවෙනි වීඩියෝ එක නිසා පොඩ්ඩක් අකල බකල තිබෙයි. ඔව් ඈ. මුටත් වරදක් සමාව. සමාව. ඉස්සරහට ගේනවා ඉතින් ව්ලොග් ටිකක් සුපිරි ටිකක්. හොඳ. මේ වගේ නැතුව ලස්සනට ගේනවා. නෑ මේකත් ඉතින් ලස්සනයි කියලා හිතන්න ඕනේ. මේ ඉතින් අපේ ගම නැද්ද හා අම්මපා? අවුල් අවුල් නෑ. අවුල් අවුල් නෑ. අර කට්ටිය ගිහිල්ලා තිබ්බොත් තමයි වැඩේ අපිට තනියෙන් යන්න. යා යා හරි යා. ගියාද? ගියාලු. එයාලා ගිහිල්ලා දාලා ගිහිල්ලා නෑ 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 අහක් නෑ. තාම එහා පාර. එහා පාර එහා පාර. යන්න හිතන්නේ. ඒ මොකද්ද කරේ? යමන් යමන්. යනවා තමයි. ඔය ඌවට අපිවත් පේන්න ගන්න නේද? තනියම ගොඩ යන්න. ඔව් ඉතින් අපිත් ආසයි නේද? ඔව් ඔව්. ආ සබ් 31 මේ අවුරුද්දේ ඉවර වෙන්න කලින් ගහන්න නේ. බලන්න. නෑ, තව මාස 3කින් 2කින් නෑ විතර මාස 2කින් විතර ගහන්න තමයි ඉතින් try එකක් දෙන්නේ. ඉතින් ඔයාලගේ 16.8යි කි. ඔව් ඔයාලගේ උදව්ව නැතුව ඉතින් ගහන්න බෑ. මාත් ඉතින් අලුත් YouTube channel එක පටන් ගන්න කියලා හිතන් ඉන්නවා මේ නිවාඩු කාලේ පාඩම් කරන්න බෑ. එහෙමද? පාඩම් කරන්න බෑ හොඳ ළමයි. යන් මෙහෙ මෙහෙ. ඈ? පේන්න නම් නෑ ගියාද දන්නේ නෑ. අපි ගිහිල්ලා බලමු. ආ අර තියෙන කොළ උර වගේ. මං හිතන්නේ එයාලා මල් කඩනවද දන්නේ දන්නේ නෑ. අපි එනකොට යන්න නෑ එයාලා. YouTube channel එක හදා අම්මා. හදලා තියෙන මං දාන්න විතරයි තියෙන වීඩියෝ. එයා වීඩියෝ දාන එයාට ශබ්දයක් දෙමු අනේ නේ. ඒක පහන. පහරක්ද? අපි ගෙදර බලා පිටත් වෙනවා ළමයි. මේ ගායිස්. මේ එහෙනම් ව්ලොග් එක ඉවර කරමු නේ. ව්ලොග් එක ඉවර කරමු. මේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. කරපු පළවෙනි ව්ලොග් එක. ඔව් කරපු නෑ ඊට කලින් ඔව් මේ කරපු එක. අනේ අර අගමැතිනි පිළිගත්ත අගමැති පිළිගත්ත එකේ පොඩි මාව දාලා ගියපු එක. උඹ කපලා ගියේ. ඒ ඉස්කෝලෙන් සෙට් වෙලා යන්නේ. ඉස්කෝලෙන් ඒකේ අර පොඩි කෑල්ලක් නෑ කතා කරේ. ඒ හරියට ආවේ නෑ. මේ එහෙනම් හැමෝටම මොකද්ද හැමෝටම සුබ දවසක්. සුබ දවසක්. අපි ආයෙ එකතු වෙලා ඉන්න අපි ඔව්, අපි ආයෙත් එනවා. හැමෝටම සුබ දවසක්. Goodbye..